SLT Mobitel Home Broadband වෙතින් රාත්‍රී 12 සිට උදේ 7 දක්වා නොමිලේ ඉන්ටර්නෙට්. මගේ නාමලේ බෙදියා දෙරේ මනමාලියයි මෙනිකේ ඔයා උරුවේ නැගි එහි පාවිවි අමනාපයෙන් පිටවී ගියා බෙදියාදරේ සුකුමාලියේ පෙම්පනි විදී පාවී ගඟේ රස පෙම් මැගුම් මාළඟ තබාඋබ කොහෙද යන්නේ පාවෙලා තේලුවේ කවුරුත් නැහැ ප්‍රීදෙන් මැගුඩ එන්නේ පාවෙලා මනමාලියේ මගේ නාමලේ බෙදියාදරේ මනමාලියයි මැනිකේ ඔයා උරුවේ නැගි එහි පාවිවි අමනාපයෙන් පිටවී ගියා බෙදියාදරේ සුකුමාලියේ පෙම්පනි විදී පාවේ ගඟේ බොට දීහලේ තාලේ මගේ ආදරේ හඳ පිට වුණා අනුරාවියේ අද නවනායි දීහලේ ඔබ සැඟවුණා මනමාලියේ මගේ නාමලේ බෙදියාදරේ මනමාලියයි මැනිකේ ඔයා උරුවේ නැහි එහි පාවිවි අමනාපයෙන් පිටවී ගියා බෙදියාදරේ සුකුමාලී පෙම්පනි විදී පාවී ගඟේ. උෂන් ධනංජය කියද ප්‍රතිශතේ අන්තිමට බලනකොට 41 දැක්කේ. අන්තිමට බැලුවා. ඔව් ඇයි මේ 50 වෙන්නේ නැත්තේ කියලාද බැලුවේ? ඔව් ටිකක් බැලුවා ඉතින්. 87% ප්‍රතිශතයක්. උෂන් ධනංජය ලබා ගන්නවා. අමල් ලස්සනයි පුතේ. ඉතාමත් ලස්සනට මීරට ගායනා කෙරුවා. ඉතින් සතුටුයි. එහෙම තමයි කියන්න ඕන. සින්දු කියන්න ඕනේ මේ විදිහට. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ජය පුතා. නිරෝෂ පොඩි වෙලාවක් ගත්ත නිරෝෂ මනාපේ පළ කරා. ඔව් මට ඔව් මට තියෙනවා. ඉතින් දෙන්නගම පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා පිචින් වල. සහ මං ඇත්තටම කම්පයර් කරේ දෙදෙනාගේ තියෙන මට මොකක් වෙනුවෙන්ද මගේ වෝට් එක දෙනවද නැද්ද කියන එක තීරණය කරන්න කියන එක. නමුත් මං හිතනවා උෂාන්ත් හොඳින් ගායනා කරා. උචිනිත් හොඳින් ගායනා කරා. ඉතින් මං දෙන්නට වෝට් කරන අය නිසා. සංසන්දනයක් කළොත් ඔබ කවදාවත් ඉතිරියෙන් තියන්නේ නැහැ. සංසන්දනය කරොත් මට දෙන්නගම විශේෂයෙන් කවුරුවත් ඉස්සරහින් තියන්න කියලා එකක් නැහැ. කාන්තාවක් සහ කාන්තා කටහඬක් සහ පුරුෂ කටහඬක් වීම පිළිමි කටහඬක් වීම පමණයි වෙනසකට තියෙන්නේ. නමුත් දෙන්නම හොඳින් ගායනා කරා. රුවන් මොනවාගේ අදහසක්ද දරන්නේ? ජාන් මට කියන්න තියෙන්නේ ඔයාගේ උනන්දු උත්සාහයෙන් තමයි අද මෙතන ජය ගන්නේ. නැත්තම් කවුරු වචන කිව්වත් කවුරු මොන මොන දේවල් වටේ පිටි කිව්වත් තමන්ගේ අතේ තමයි ගේම් එක තියෙන්නේ. තමන් මහන්සි වෙනවද, තමන් ඒකට වැඩ කරනවද, කැප වෙනවද, ඒකේ තමයි රිසල්ට් එක තියෙන්නේ. අපි මෙතන ඉඳලා කොච්චර වර්ණනා කරත්
ඔයාගේ මහන්සි ඔයාගේ කැපවීම සුභ පතනවා. බොහොම ස්තුතියි සර්. උෂාන් ධනංජය 87